සුබ දවසක් වේවා ඔයාලා හැම දෙනාටම. අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි ගෙනල්ලා තියෙනවා ස්කූල් ලීවර්ස් ලට ඇප්ලයි කරන්න පුළුවන් ජොබ් වේකන්සි එකක්. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් ඉල්ලන සුදුසුකම් මොනවාද, ඇප්ලයි කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. වීඩියෝ එකට යන්න කලින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. මොකද ක්ලෝසින් ඩේට් පහු වුණාම ඇප්ලයි කරලා වැඩක් නැති නිසා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවට වීඩියෝ එක ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. මෙතනට එන්න ඕන ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලත් එතනින් එන්න මේ වේකන්සි එකට මේ ලින්ක් එකෙන්. අපි බලමු මේ ඉල්ලන සුදුසුකම් මොනවාද කියලා. මේක කම්පැනි එක තමයි සිරිපෙල ලෑන්ඩ් ප්‍රයිවට් ලිමිටඩ්. හොඳ කම්පැනි එකක්. මම බැලුවා ඔයාලට මෙතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. වෙබ්සයිට් තියෙනවා, Facebook එක තියෙනවා එයාලගේ, Instagram එකක් තියෙනවා. ඔයාලා ඒවත් චෙක් කරලා බලන්න පොඩ්ඩක්. මේකෙන් මෙයාලා ඉල්ලන රික්වයර්මන්ට් තමයි GCE O level or A level complete කරපු අයට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මෙයාලට තව ඉල්ලන්නේ good communication skill එකක් ඉල්ලනවා සිංහල. එතකොට මේ ඉංග්‍රීසි පුළුවන් නම් ඒක තව ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා කියනවා. එතකොට O level A level කරපු එක්කෙනෙක්ට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් friendly and certificate, self motivate skill ඉල්ලනවා. ඒවා සාමාන්‍යයෙන් ඔයාලට තියෙනවා ඇති කියලා හිතනවා මම. ඒවා තියෙන අය හොඳට මේකට ඇප්ලයි කරගන්න. Interest in sales and real estate. මේ real estate company එක නිසා මේ ඒවට සම්බන්ධ කැමැත්තක් දක්වන අය ඉන්නවා නම් ඒකට ඇප්ලයි කරන්න. O level A level විතරයි ඉල්ලන්නේ mainly. ඒක නිසා මේක ඇප්ලයි කරන්න හොඳ කම්පැනි එකක්. ඔයාලට ඉන්ටර්විව් යන්න පුළුවන්. මෙතන තියෙනවා career at siripela dot lk කියන එකට දවස් 7ක් ඇතුළට දාන්න කියනවා. ඔයාලට ඇප්ලයි කරන්න ඕන apply for jobs කියලා මෙතන තියෙනවා. එතන ඒකත් ක්ලික් කරන්න. එතකොට ඊමේල් ඇඩ්‍රස් එක එනවා. ඊමේල් එක ක්ලික් කරාම කෙලින්ම ඔයාලගේ ඊමේල් එකට ලොග් වෙලා මේකට මැසේජ් එකක් විදිහට යනවා. ඒ ටික තමයි කරන්න තියෙන්නේ මේන්ලි. ඔයාලා මේ මෙතන තියෙනවා එයාලගේ වෙබ්සයිට් එක වෙබ්සයිට් එකට ගිහිල්ලා පොඩ්ඩක් ඉන්ටර්වීව් යනවා නම් පොඩ්ඩක් එයාලා ගැන පොඩ්ඩක් අයිඩියා එකක් ගන්න. එයාලගේ පටන් ගන්න තියෙන්නේ කොච්චර කල්, කවද ඉඳලාද, ඒවා පොඩ්ඩක් ඔයාලගෙන් අහයි. එයාලා ගැන තොරතුරු හොයලා තියෙනවද කියලා ඒවත් පොඩ්ඩක් බලා ගන්න. එයාලත් එක්ක මේ ලොකු පාර්ට්නර්ස්ලා ඉන්නවා ලංකාවේ ලොකු කම්පැනි බැංක් සයිඩ් මේ එයාලගේ හෙඩ් ඔෆිස් එක තියෙන තැනක් දාලා තියෙනවා. කන්ටැක්ට් ඩීටේල්ස් ඒවා ඔක්කොම තියෙනවා. ඔයාලා මේවා චෙක් කරලා, ඔයාලට කොලිෆිකේෂන්ස් තියෙනවා නම්, මේ වේකන්සි එකට ඇප්ලයි කරගන්න. එහෙනම්, අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ තවත් ඉස්සරහට ගෙනෙනවා. ඔයාලා subscribe කරලා තියාගන්න. අපේ කොමියුනිටි තියෙනවා, ඒවටත් ජොයින් වෙන්න. ඒවටත් වේකන්සිස් දානවා ගොඩක්, දවසට 10ක් විතර දානවා අපේ වේකන්සිස්. ඒවටත් ජොයින් වෙන්න පහළ ලින්ක්ස් දාලා තියෙනවා. අපි එහෙනම්, මම ගිහිල්ලා එන්නම්. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.